How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවෝ මම හම්බ වෙන්න ආවා. මගේ අලුත් පාඩමක් අරන්. ඉතින් අද ටිකක් වහිනවා. ඒත් මේ පාඩම පටන් ගත්ත ගමන් තමයි වහින්න පටන් ගත්තේ. ඉතින් පාඩම නවත්තන්න බෑ. ඒකෙන්ද ඔන්න ඉතින් අද අලුත්ම පාඩම මගේ යාළුවන්ට අරන් එනවා. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? අපේ පළවෙනි පාඩමට යන්න. ඒ හැම දෙයක්ම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ පිළිවෙලට දාලා තියෙනවා. ඉතින් පළවෙනි පාඩමේ ඉඳලා එකතු වෙලා එන්න ඕනේ මගේ අද එකතු වෙන අලුත් යාළුවෝ. ඉතින් ඒ වගේම කාට හරි ග්‍රැමර් ඉගෙන ගන්න ඕන නම් ඒකටත් වෙනම channel එකක් තියෙනවා. ඉතින් ඒ විස්තරෙත් පල්ලෙහා description එකේ දාලා තියෙනවා. තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතරේ උගන්වන්න ඕනද? අන්න ඒකට අපිට වෙනම channel එකක් තියෙනවා. Real Start Kids කියලා. යන්න ඒ channel එකට. ඒ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන්ම තමන්ටම හැම දෙයක්ම ඒ කියන්නේ ඉංග්‍රීසි කතනේදී භාවිත වෙන හැම දෙයක්ම උගන්වන්න පුළුවන්. Real Start Kids අනිවාර්යෙන් ඒ channel එකට යන්න. ඉතින් එහෙනම් දැන් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් තියෙන්නේ අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය 10 බලන එක. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය 10 කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදියට තියෙන්නේ he was nominated as the candidate of the MTG. බලන්නකෝ අපෝ. He was nominated as the candidate of the MTG. මොකද්ද මේකේ තේරුම තියෙන්නේ? ඔහුව MTG පක්ෂයේ අපේක්ෂකයා ලෙස නම් කරා. ඔහුව MTG පක්ෂයේ අපේක්ෂකයා ලෙස නම් කරා. නොමිනේට් කරනවා කියන්නේ නම් කරනවා කියන එක. අන්න අලුත් වචනයක් ඉගෙන ගන්න. දැන් මේ කාලේ ඡන්ද කාලේ නේද? අර ඡන්ද ගැන කතා කරන කාලේ. ඉතින් අන්න ඒක මම මෙන්න මේ වගේ වාක්‍ය භාවිතා කරලා අලුත් වචන මගේ යාළුවන්ට කියලා දෙන්නේ. ඉතින් ඒ වගේම අලුත් patterns මගේ යාළුවන්ට කියලා දෙන්නේ. බලන්නකෝ. He was nominated as the candidate of the MTG. He was nominated. ඔහුව නම් කළා කියන අදහස. ඔහු කාවත් නම් කරා නෙමෙයි. ඔහුව නම් කළා කියන අදහස. He was nominated. ඔහුව නම් කළා as the candidate අපේක්ෂකයා ලෙස කොහෙද? of the MTG. ඉතින් මේ MTG කියලා මම මේ බොරුවට හදපු පක්ෂයක නමක් තමයි දාලා තියෙන්නේ. right? MTG. right? He was nominated as the as කියන්නේ ලෙස කියන අදහස. as කියන්නේ ලෙස කියන අදහස. as the candidate අපේක්ෂකයා ලෙස of the MTG පක්ෂයේ අපේක්ෂකයා ලෙස ඔහුව නම් කළා. He was nominated as the candidate of the MTG. ඔහුව MTG පක්ෂයේ අපේක්ෂකයා ලෙස නම් කරා. මම හිතනවා වාක්‍යය ගොඩක් සරලයි. ඉතින් ඕක හොඳටම තේරෙන්නේ නැති කියලා. ඒ වගේම අමාරු වචන ටිකත් හොඳටම තේරුණා කියලා මම හිතනවා. බලමු එහෙනම් දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ please check whether your name is included in the electoral register or not. බලන්නකෝ ආපහු. Please check whether your name is included in the electoral register or not. මේ electoral කියන එක electoral එහෙම කියන්නත් පුළුවන්. right? no problem. කරුණාකර ඔබේ නම ඡන්ද හිමි නාම ලේඛනයේ ඇතුළත්ව තිබේද නැද්ද කියා පරීක්ෂා කර බලන්නලු. බලන්නකො මේක please check කරුණාකර පරීක්ෂා කරන්නලු. whether මම මේ වචනේ කියලා දීලා තියෙනවා මීට කලින්. whether බලමු මොකද්ද කියලා. whether your name මේක your name නෙමෙයි your name ඔයාගේ නම is included. include කරනවා කියන්නේ ඇතුළත් කරනවා කියන අදහස. in the electoral register. register එක කියන්නේ මොකද්ද? නාම ලේඛනය යන්නේ මගේ අදහසක්. right? electoral register. ඒ කියන්නේ මොකද්ද? ඡන්ද හිමි නාම ලේඛනය කියන අදහස. ඔන්න අලුත් වචනයක් ඉගෙන ගන්න. or not. මේක ඇතුළත්ද නැද්ද කියලා පරීක්ෂා කරලා බලන්නලු. මේක ඇතුළත්ද නැද්ද කියලා පරීක්ෂා කර බලන්නලු. මේ pattern එක හොඳටම ඉගෙන ගන්න. please check whether your name is included in the electoral register or not. ඉතින් මම මේ whether කියන එක මීට කලින් ඕන තරම් මගේ යාළුවන්ට මම උගන්වලා තියෙනවා. මේ pattern එක ඉගෙන ගන්න. කියන්නේ ඡන්ද හිමි නාම ලේඛනයේ වාගේ නම ඇතුළත්ද නැද්ද කියලා පරීක්ෂා කර බලන්න කියලා තමයි මේකෙන් සරලවම කියන්නේ. please check කරුණාකර පරීක්ෂා කරලා බලන්නලු. whether your name is included. මේක මේ include නෙමෙයි included. whether your name is included in the electoral register or not. ඒ කියන්නේ මේ whether එක ආවම o කියන එක එන්න ඕනේ. ඇතුළත්ද නැද්ද? whether your name is included or not. අන්න එහෙම එන්න ඕනේ. බලන්නකෝ. whether your name is included in the electoral register or not. අපෝ බලන්නකෝ වාක්‍ය. please check whether your name is included in the electoral register or not. කරුණාකර ඔබේ නම ඡන්ද හිමි නාම ලේඛනයේ ඇතුළත්ව තිබේද නැද්ද කියා පරීක්ෂා කර බලන්න. ඉතින් මම හිතනවා වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. The incomplete or late applications will be rejected. The incomplete or late applications will be rejected. මොකද්ද බලමු මේකේ තේරුම. අසම්පූර්ණ ප්‍රමාද ඉල්ලුම්පත් ප්‍රතික්ෂේප කරાવી. අසම්පූර්ණ ප්‍රමාද ඉල්ලුම්පත් ප්‍රතික්ෂේප කරાવીලු. ඉතින් අද පොඩ්ඩක් මේ වහින වෙලාවේ තමයි මම මේ වීඩියෝ එක කියන්නේ මගේ පාඩම් මගේ යාළුවන්ට දෙන්නේ. පාඩම් පටන් ගත්ත ගමන් වහින්න පටන් ගත්තා. ඉතින් මට ඇත්තටම ටයිම් එකේ ප්‍රශ්නයක් තියෙනවා මේ දවස්වල. ඉතින් අන්නේ හේතුව හින්දා තමයි මේ වැස්සේ හරි ඉක්මනට මේ දේවල් කරගෙන යන්නේ. ඉතින් මගේ යාළුවෝ වෙනුවෙන් තමයි මම මේ හැම දෙයක්ම කරන්නේ. ඉතින් මම හිතනවා මම මේ කියන දේවල් හැම දෙයක්ම පැහැදිලිව මගේ යාළුවන්ට ඇහෙනවා කියලා. මොන හරි ඉතින් පැහැදිලි නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මට කෝල් එකක් දාලා මගේ යාළුවන්ට අහගන්න පුළුවන්. තේරුණා නේද මගේ යාළුවන්ට? බලන්නකෝ.
The incomplete or late applications will be rejected. බලන්නකො incomplete අසම්පූර්ණ. The incomplete or late applications අය දුම්පත් ඉල්ලුම්පත් එහෙම කියන්න පුළුවන් applications කියන එක right. Incomplete අසම්පූර්ණ or late කියන්නේ පරක්කු කියන අදහස. Applications will be rejected. මේ reject කරනවා කියන්නේ මොකද්ද? ප්‍රතික්ෂේප කරනවා කියන අදහස. Will be rejected. ප්‍රතික්ෂේප කරાવી. Will be rejected. ප්‍රතික්ෂේප කරાવી. The incomplete or late applications will be rejected. අන්නේ pattern එක හොඳටම ඉගෙන ගන්න. දැන් නිකන් හිතන්නකො මේ the incomplete applications will be rejected. නැත්තම් the late applications will be rejected. ඔහොම කියන්න පුළුවන්. දැන් මෙතන මේ දෙකක් ගැන සඳහන් කරලා තියෙනවා. incomplete කියන එකයි late කියන එකයි දෙකම දාලා තින්නේ. The incomplete or late applications will be rejected. දැන් ඕකේ අමාරු වචන ඉගෙන ගත්තා මොකද්ද? rejected ඒ වගේම incomplete අසම්පූර්ණ ඒ වගේම late ප්‍රමාද right applications අසම්පූර්ණ ප්‍රමාද ඉල්ලුම්පත් ප්‍රතික්ෂේප කරાવી. The incomplete or late applications will be rejected. මම හිතනවා මේ වාක්‍යය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. He is vying for the candidacy of the MTG. ආපහු මේ MTG පක්ෂ ගැන තමයි මම මේ කතා කරන්නේ. He is vying for the candidacy of the MTG. බලන්නකෝ තේරුම. ඔහු MTG පක්ෂයේ අපේක්ෂකත්වය සඳහා තරඟ කරනවා. බලන්නකෝ ආපහු. ඔහු MTG පක්ෂයේ අපේක්ෂකත්වය සඳහා තරඟ කරනවා. He is vying. අලුත් වචනයක් ඉගෙන ගන්න ඕන අමාරු වචනයක්. vying තරඟ කරනවා. He is vying. ඔහු තරඟ කරනවා කියන අදහස. He is vying මොකටද? for සඳහා. for the candidacy. for the candidacy. candidacy කියන්නේ මොකද්ද? candidate කියන්නේ අපේක්ෂකයා. candidacy අපේක්ෂකත්වය කියන අදහස. ඉතින් ඔන්න ඔය වචනේත් හොඳට මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕනේ. He is vying for the candidacy කොහෙද? of the MTG. MTG පක්ෂයේ අපේක්ෂකත්වය සඳහා ඔහු තරඟ කරනවා. MTG පක්ෂයේ අපේක්ෂකත්වය සඳහා MTG පක්ෂයේ අපේක්ෂකත්වය සඳහා ඔහු තරඟ කරනවා. He is vying for the candidacy of the MTG. He is vying ඔහු තරඟ කරනවා for the candidacy අපේක්ෂකත්වය සඳහා of the MTG. MTG පක්ෂයේ. He is vying for the candidacy of the MTG. ඒ කියන්නේ MTG පක්ෂයේ අපේක්ෂකත්වය සඳහා ඔහු තරඟ කරනවා. ඔහු MTG පක්ෂයේ අපේක්ෂකත්වය සඳහා තරඟ කරනවා. He is vying ඔහු තරඟ කරනවා for the candidacy අපේක්ෂකත්වය සඳහා කියන අදහස. for සඳහා of the MTG පක්ෂය. මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා මගේ යාළුවන්ට මේක ඉගෙන ගන්න තිබ්බ අමාරු වචන මොනවද මේ? candidacy අපේක්ෂකත්වය vying තරඟ කරනවා. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. They encountered this unfortunate incident yesterday. බලන්නකෝ තේරුම. ඔවුන් මේ අවාසනාවන්ත සිද්ධියට ඊයේ මුහුණ දුන්නා. බලන්නකෝ. They encountered මුහුණ දුන්නා. They encountered ඔවුන් මුහුණ දුන්නා කියන අදහස. This unfortunate incident. unfortunate අවාසනාවන්ත incident අවස්ථාව කියන අදහස කවද්ද? yesterday ඊයේ. ඔවුන් මේ අවාසනාවන්ත සිද්ධියට ඊයේ මුහුණ දුන්නා. They encountered ඔන්න ඔය අමාරු වචනේ දැන් ඉගෙන ගන්න ඕනේ. They encountered this unfortunate incident කවද්ද? yesterday ඊයේ. තේරුණා නේද මගෙනුට මේක ලේසි. මේක හරි ඉගෙන ගන්න තිබ්බේ. unfortunate අවාසනාවන්ත ඒ වගේම encountered ඒ කියන්නේ මුහුණ දුන්නා. අන්න ඒ වගේ අදහස. අපෝ බලන්නකෝ. They encountered this unfortunate incident yesterday. ඕන්න මේ yesterday කියන එක ඉස්සරහට දාලා කියන්නත් පුළුවන්. Yesterday they encountered this unfortunate incident. තේරුණා නේද මගේ ළමන්ට? මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. එකම දේ මොකද්ද කරන්න ඕනේ? ඉතින් මේ වීඩියෝ එක බලලා ඉවරුනහම මේ ටික හරියට ලියාගෙන තමන් කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? එතකොට තමයි මේ හැම දෙයක්ම ඔළුවට යන්නේ. ඉතින් අන්න ඒ දේ හොඳටම ඔළුවේ තියාගන්න. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ as a result of prevailing rough sea condition. පොඩි දෙයක් මට කියන්න ඕනේ. දැන් මේ දැන් බලන්න යන වාක්‍යය කියන්නේ as a result of prevailing rough sea condition. rough sea condition. මේ වාක්‍ය පොඩ්ඩක් උඩ වාක්‍යෙට සම්බන්ධ කරන්නත් පුළුවන්. බලන්නකො උඩ තිබ්බේ they encountered this unfortunate incident yesterday as a result of prevailing rough sea condition. බලන්නකො මේ වාක්‍ය තේරුම මොකද්ද කියලා. මේක හැබැයි වාක්‍යයක් නෑ මේ වාක්‍යෙක කෑල්ලක්. බලන්නකො as a result of prevailing rough sea condition. මුහුදේ පවතින රළු ස්වභාවයේ ප්‍රතිඵලයක් වශයෙන් බලන්නකො as a result ප්‍රතිඵලයක් වශයෙන් කියන එක right. as a result of prevailing පවතින rough ඒ කියන්නේ රළු කියන අදහස. rough sea කියන්නේ මුහුද කියන අදහස. condition තත්වය කියන අදහස. මුහුදේ පවතින රළු ස්වභාවයේ ප්‍රතිඵලයක් වශයෙන් කියන අදහස. condition කියන්නේ මේ ස්වභාවයේ තත්වය අන්න ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. as a result ප්‍රතිඵලයක් වශයෙන් මොහොක ප්‍රතිඵලයක් වශයෙන්ද of prevailing rough sea condition. ඒ කියන්නේ මොකද්ද? මුහුදේ පවතින රළු ස්වභාවය හේතු වෙන් කියන අදහස. ඉතින් මේක පොඩ්ඩක් උඩ වාක්‍යයට සම්බන්ධ කරන්නකෝ බලන්න. they encountered this unfortunate incident yesterday. they encountered
this unfortunate incident yesterday දැන් මේක සම්බන්ධ කරන්න as a result of prevailing rough sea condition තේරුණා නේද? ඔවුන් මේ අවාසනාවන්ත සිද්ධියට ඊයේ මුහුණ දුන්නා මුහුදේ පවතින රළු ස්වභාවයේ ප්‍රතිඵලයක් වශයෙන්. තේරුණා නේද? as a result of prevailing rough sea condition. rough sea condition මුහුදේ පවතින රළු ස්වභාවයේ ප්‍රතිඵලයක් වශයෙන් as a result of අන්න එක දැන් හොඳටම ඉගෙන ගන්න. as a result of ප්‍රතිඵලයක් වශයෙන් prevailing පවතින අන්න අදහස rough sea condition මුහුදේ රළු ස්වභාවය කියන අදහස rough sea condition මුහුදේ රළු ස්වභාවය as a result of prevailing rough sea condition මුහුදේ පවතින රළු ස්වභාවයේ ප්‍රතිඵලයක් වශයෙන් මම හිතනවා මේ වාක්‍යය හොඳටම තේරෙන්නේ නැති කියලා උඩ වාක්‍යයට පොඩ්ඩක් මේ වාක්‍යය සම්බන්ධ කරලා ප්‍රැක්ටිස් කරන්න තේරුණා නේද බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකක්ද කියලා ඊළඟට තියෙන්නේ she has produced a number of music albums ගොඩක් ලේසි වාක්‍යයක් she has produced produce කරනවා කියන්නේ මොකද්ද ඒ කියන්නේ නිෂ්පාදනය කරනවා කියන අදහස තේරුණා නේද she has produced and නිෂ්පාදනය කළා තියෙනවලු a number of ගණනාවක් a number of මොනවද music albums මගේ යාළුවෝ දන්නවා මේ music albums කියන්නේ මොනවද කියලා right music albums ඇය ගණනාවක් produce කළා තියෙනවලු නිෂ්පාදනය කළා තියෙනවලු she has produced කියන්නේ ඇය නිෂ්පාදනය කරා කියන අදහස she has produced ඒ කියන්නේ මොකද්ද ඇය නිෂ්පාදනය කළා තියෙනවා කියන අදහස ඇය produce කළා තියෙනවා කියන අදහස තේරුණා නේද she has produced a number of music albums ඒ සංගීත ඇල්බම් ගණනාවක් නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් මියුසික් ඇල්බම්ස් කියන එක මගේ යාළුවෝ හොඳටම දන්නවා. මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා මේකෙන් ඉගෙන ගන්න තිබ්බේ අර she has produced ඇය නිෂ්පාදනය කරලා තියෙනවා. she has produced a number of music albums. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. The remains of Nandavati will be handed over to the medical faculty according to her last will. නන්දාවතීගේ දේහය ඇගේ අවසන් කැමැත්ත පරිදි වෛද්‍ය පීඨයට බාර දේවි. The remains කියන්නේ මොකද්ද? දේහය කියන අදහස. The remains of Nandavati ඒ කියන්නේ නන්දාවතීගේ දේහය කියන අදහස. The remains මේ remains කියන එකේ තව අදහස් තියෙනවා. නමුත් මෙතන මම භාවිතා කරලා තිබේ මේ දේහය කියන අදහස. තේරුණාද? දැන් කෙනෙක් මිය ගියාම දේහය තියෙන්නේ අන්නේ දේහයට කියන්නේ මේ remains කියලා. තේරුණා නේද? The remains of Nandavati ඒ කියන්නේ නන්දාවතීගේ දේහය කියන අදහස will be handed over ඒ කියන්නේ බාර දේවි කියන අදහස නන්දාවතීගේ දේහය බාර දේවිලු කොහෙටද to the medical faculty වෛද්‍ය පීඨයට කියන අදහස to the medical faculty ඇයි මේ බාර දෙන්නේ medical faculty එකට according to මොකකට අනුවද her last will කියන්නේ අවසාන කැමැත්ත කියන අදහස ඉතින් ඔන්න ඔය වචනේ හොඳට මේ ඉගෙන ගන්න last will අවසන් කැමැත්ත කියන අදහස according to her last will ඇගේ අවසන් කැමැත්තට අනුව තේරුණා නේද දැන් සරලයි නේද the remains of Nandavati will be handed over to the medical faculty according to her last will නන්දාවතීගේ දේහය ඇගේ අවසන් කැමැත්ත පරිදි වෛද්‍ය පීඨයට බාර දෙවි. ඉතින් ඇත්තටම ඔය වගේ කරනවා කියන්නේ ලොකු දෙයක් මම හිතන්නේ. ඒ කියන්නේ වෛද්‍යවරු උනත් පරීක්ෂණ කරනවා. ඉතින් අපිටත් පුළුවන් නම් අපි මිය ගියාම අපේ බොඩි එක ඒ වගේ තැනකට දෙන්න. ඉතින් මම හිතනවා ගොඩක් වටිනා දෙයක් කියලා. මොකද මිය ගියාම ඉතින් ඇත්තටම දේහේ ගන්න දෙයක් නැහැ. ඒ කියන්නේ අපේ බොඩි එකේ ගන්නම දෙයක් නැහැ. ඉතින් ඒක ප්‍රයෝජනයක් වෙනවා. එයාලට මොන හරි පරීක්ෂණ කරන්න පුළුවන්. ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඇත්තටම මේක අපිට කරන්න පුළුවන් එක්තරා ආකාරයක පිනක්. ඉතින් මගේ යාළුවොත් පුළුවන් නම් ඒක කරන්න. මොකද මම පෞද්ගලිකව මාත් කැමති ඒක කරන්න. මොකද අපි මරුණාම අපිට අපේ බොඩි එකට ඇත්තටම වැඩක් නැහැනේ. කියන්නේ මොනව කරන්නද ඒකෙන්. ඒකින්ද ඉතින් ඒ වගේ කට්ටියකට දුන්නාම මේගොල්ලෝ ඒකෙන් පරීක්ෂණ කරලා තව මොනව හරි දේවල් හොයාගෙන ගොඩක් දේවල් ඒගොල්ලන්ට කරන්න හැකියාව තියෙනවා. ඉතින් කවුරු මිය ගියත් මම මිය ගියත් ඔයා මිය ගියත් ඔයාගේ අවසාන කැමැත්තට අනුව මෙහෙම දෙයක් කරන්න පුළුවන් නම් ඒ කියන්නේ අපේ බොඩි එක ඔයාගේ බොඩි එක කාට හරි බාර දෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙඩිකල් ෆැකල්ටි එකකට බාර දෙන්න පුළුවන් නම් ඇත්තට මේක ලොකු පිනක්. මම හිතන්නේ ඒක ගොඩක් ලොකු දෙයක්. ඉතින් මගේ යාළුවෝ උත්සාහ කරන්න ඒක right. ඉතින් the remains of Nandavati will be handed over to the medical faculty according to her last will. මේක ඉගෙන ගන්න තිබ්බ අලුත්ම දේ මොකද්ද? according to her last will. ඇගේ අවසාන කැමැත්තට අනුව තේරුණා නේද? last will අවසාන කැමැත්ත. තේරුණා නේද මගේ යාළුවන්ට බලන්නකෝ. according to අනුව according to her last will. ඇගේ අවසාන කැමැත්තට අනුව. the remains දේහය කියන අදහස the remains of Nandavati ඒ කියන්නේ නන්දාවතිගේ දේහය will be handed over කරනවා කියන බාර දෙනවා කියන එක will be handed over to the medical faculty කියන්නේ වෛද්‍ය පීඨයට කියන අදහස according to her last will. මම හිතනවා වාක්‍යය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. Mr. Senasiri was 98 years old at the time of his death. බලන්නකෝ. සේනසිරි මිය යන විට ඔහුගේ වයස 98යි.
at the time of his death ඔහු මිය යන විට අන්නේ අදහස තමයි ඒ තියෙන්නේ death මරණය කියන අදහස තේරුණා නේද Mr. Senasiri was 98 years old ඒ කියන්නේ Mr. Senasiri ඒ කියන්නේ සේනසිරිට අවුරුදු 98යිලු at the time of his death ඔහු මිය යන විට Mr. Senasiriට අවුරුදු 98යිලු තේරුණා නේද Mr. Senasiri was 98 years old at the time of his death ඒ කියන්නේ මිය යන විට සේනසිරිට අවුරුදු 98යිලු at the time of his death ඉතින් ඔන්න ඕක හරියට ඉගෙන ගන්න ඒ වචන ටික එකට ඉගෙන ගන්න at the time of his death her death at the time of her death නිකන් හිතන්නකෝ දැන් උඩ වාක්‍යයේ තිබ්බේ මේ නන්දාවති ගැන කතා කරේ ඉතින් මෙතනට දාන්න පුළුවන් Nandavati was 98 years old at the time of his නෑ his නෙමෙයි her at the time of her death ඇගේ වයස අවුරුදු 98යිලු කියන්නේ කාගේද මේ නන්දාවතිගේ වයස අවුරුදු 98යිලු ඇය මිය යන විට තේරුණා නේද මගෙනුට බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකක්ද කියලා අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ they symbolically handed over appointment letters to graduate teachers මේ උඩ වාක්‍යයේ තිබ්බ නේද මේ hand over කියන එක right මෙතනත් තියෙනවා they symbolically ඒ කියන්නේ සංකේතාත්මකව කියන අදහස they symbolically handed over ඒ කියන්නේ ඔවුන් සංකේතාත්මකව බාර දුන්නා කියන අදහස handed over මොනවද appointment letters ඒ කියන්නේ පත්වීමේ ලිපි කාටද to graduate teachers බලන්නකෝ they symbolically handed over බාර දුන්න කියන අදහස appointment letters පත්වීමේ ලිපි කාටද to graduate teachers ඉතින් මම මේ වෙනකොට ගොඩක් දිග වාක්‍ය උගන්වනවා හරිම ලේසි විදිහට නේද ඉතින් වචනෙන් වචනේ මේ ටික තේරුම් ගත්තාම මේ දිග වාක්‍ය කියන දේවල් ගොඩක් ලේසි දැන් මගේ අලුන්ට මේවා තේරෙනවා නේද they symbolically handed over appointment letters to graduate teachers ඉතින් මේක අමාරුචන විදිහට තිබෙන්නේ මේ graduate teachers හරි ඒක දැන් මගේ අලුව දන්නවා ඒ වගේම appointment letters එකෙන් පත්වීමේ ලිපි hand over කරනවා කියන්නේ ලබා දෙනවා බාර දෙනවා ඕන එකක් කියන්න පුළුවන් right they symbolically එකෙන් ඔවුන් සංකේතාත්මකව handed over ලබා දුන්න බාර දුන්න මොනවද appointment letters to graduate teachers උපාධිධාරී ගුරුවරුන්ට ඔවුන් පත්වීමේ ලිපි බාර දුන්න සංකේතාත්මකව තේරුණා නේද මේක ඉගෙන ගන්න තිබෙන්නේ මේ symbolically සංකේතාත්මකව hand over කියන එක දන්නවා appointment letters ඒ කියන්නේ පත්වීමේ ලිපි to graduate teachers ඒ කියන්නේ උපාධිධාරී ගුරුවරුන්ට ඔවුන් සංකේතාත්මකව උපාධිධාරී ගුරුවරුන්ට පත්වීමේ ලිපි බාර දුන්නා they symbolically ඔන්නක හොඳටම ඉගෙන ගන්න they symbolically handed over appointment letters to graduate teachers ඉතින් මම හිතනවා අද කියලා දුන්න වාක්‍ය 10ම මගේ යාළුවන්ට හොඳටම තේරෙන්නේ නැති කියලා ඉතින් මේවල මොනවා හරි අපැහැදිලි දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම එක සැරයක් ආපහු වීඩියෝ එක බලන්න එහෙමත් පැහැදිලි නැත්නම් මට කතා කරලා මගේ යාළුවන්ට අහන්න පුළුවන් ඕනම දෙයක් මේ පාඩම් මාලාවට සම්බන්ධ ඕනම දෙයක් මගේ යාළුවන්ට මම කියලා දෙන්න සූදානම් ඉතින් අද පොඩ්ඩක් වහින දවසක් ගොරවනවා ඒ හැම දෙයක්ම වෙනවා ඉතින් මගේ යාළුවන්ට මම කියන දේවල් මොනවා හරි අපැහැදිලි දෙයක් තියෙනවා නේ කියන්නේ හරියට මම කියන දේවල් ඇහුනේ නැත්නම් මොනවා හරි එහෙම ප්‍රශ්නයක් තිබ්බනම් අනිවාර්යයෙන්ම මට කෝල් එකක් දාලා අහන්න අනිවාර්යයෙන්ම මම මගේ යාළුවන්ට උදව් කරනවා ඉතින් එකම දේ මේව කට ඇරලා හොඳට ප්‍රැක්ටිස් කරන්න ෆුල් වොලියුම් දාලා දැන් කට්ටියක් එකතු කරගෙන මේ පාඩම් මාලාව හොඳටම ප්‍රැක්ටිස් කරන්න මුල් දේවල් අමතකයි නම් ආපහු මුල් දේවල් බලන්න හොඳට ඒව ප්‍රැක්ටිස් කරන්න තේරුණා නේද ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියන්න තියෙන්නේ ඉතින් මම හිතනවා මම කියපු හැම දෙයක්ම මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කියලා ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ